කර්කශ වූ කාර තුනක හෙළ වසන්තයක් ගැන පෙරුමන් නුපුරමි. අතු නැමී ගස්වැල් පලින් බර වෙන හැටි සිතින් සිතුවම් කොට හද පුරා සිනාසෙමි. ගෙවුණ ඊයේ දිනට දුක් නොවෙමි. ගත වෙන මේ මොහොතට සැබවින්ම ලෝභ වෙමි. මුළු සිතින් තුති ගෙනෙමි. හෙට දවසක් උදා වේ යැයි මට මෙන්ම නුඹටද කිව හැකිද? වසන්තයට පෙම් බඳින දහසක් මැද ගිම්හානයට මා මේ තරම් පෙම් කරන්නේ ජීවිතය යනු මල් පෙති සිපගත් පිණි බිඳුවක් මෙන් බව මා දන්නා නිසාවෙනි. කර්කශ වූ කාරතුවක හෙළ වසන්තයක් ගැන පෙරුමන් නුපුරමි. අතු නැමී ගස්වැල් පලින් බර වෙන හැටි සිතින් සිතුවම් කොට හද පුරා සිනාසෙමි. ගෙවුණ ඊයේ දිනට දුක් නොවෙමි. ගත වෙන මේ මොහොතට සැබවින්ම ලෝභ වෙමි. මුළු සිතින් තුති ගෙනෙමි. හෙට දවසක් උදා වේ යැයි මට මෙන්ම නුඹටද කිව හැකිද? වසන්තයට පෙම් බඳින දහසක් මැද ගිම්හානයට මා මේ තරම් පෙම් කරන්නේ ජීවිතය යනු මල් පෙති සිපගත් පිණි බිඳුවක් මෙන් බව මා දන්නා නිසාවෙනි..